මොකද මේ? කවුද? මොනවද අතන කරන්නේ? ආ මැටිල්ඩා. මැටිල්ඩා? ඔව් මැටිල්ඩා තමයි. හිතුවේ නෑ නේද මං මේ වෙලාවේ වෙයි කියලා. කාමරේ ඇතුළේ සිද්ධ වෙන වැඩ තමයි මේවා නේ. මොකද මෙයා මෙතන දන ගහගෙන? මොකද ඉස්කෝලේ? නෑ නෑ මෙයා ගුරුවරියක් නෙමෙයි. මෙයා මේ මෙහෙට අලුතෙන් වැඩට ආපු ගෑනු ළමයෙක්. අලුතෙන් වැඩට ආපු ළමයෙක්? ඉතින් අලුතෙන් වැඩට ආපු ළමයා මගුලක්ද කරන්නේ ඇමතිතුමාගේ මේසෙ අස්සේ? ආ පෙත්ත වැටුණානේ. මේ ළමයා ඒක අහුල අහුල හිටියේ. පෙත්ත? කාගේ පෙත්තද? ඇයි වදේ මගේ පෙත්තනේ. ඔයා දන්නවනේ මේ දවස්වල මට නහුතට නැගලයි කියලා. ඩයබටික්ස්. ඔව් මේවා දැක්කම අහන්න දෙයක් ඈ. කොහෙන්ද මේ සක්කර වට්ටම හොයාගත්තේ? මේ කිරිඳිවැල පැත්තේ ළමෙක්. කිරිඳිවැල පැත්තේ ළමෙක්? යන යන මෙතනින්. නාඩගම් මඩුවක් කියලා හිතුවද මේක? ඔయిత වැඩිය කොට ගැහුමක් තිබුණ නැද්ද ගෙදර? ඔව් අපිට වහලා දෙන්න පුළුවන්. වහගන්න. ඒ මැටි මැටි අනේ පිස්සුද මැටි. ආරි ආරි අරක වහන්න. කවුද බලන් ඉන්නේ අර? වහපන් වහපන් ඕක..